කොහොමද යාළුවනේ, ඔයාලා හැමෝටම සුබ දවසක්, ඒ වගේම සුබ උදෑසනක්. ඉතින් මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්නේ පොහොර සම්බන්ධව. ඉතින් ගොඩක් දිනකට ප්‍රශ්න ගොඩක් තිබුණා, ඉතින් අහලත් තිබුණා, දැන් දවස් ගාණක් වෙනවා උත්තර දෙන්න බැරි වුණා. ඉතින් මං හිතුවා අද පොඩ්ඩක් තුඹ වගාවේ වීඩියෝ එකක් කරන ගමන් යාරමිලා පොහොර සම්බන්ධව, ඒ වගේම අපි භාවිතා කරන පෝර සම්බන්ධව ඔයාලව පොඩ්ඩක් දැනුවත් කරන්න. ඉතින් ඊට කලින් යාළුවනේ මට කියන්න දෙයක් තියෙනවා. ගොඩක් දෙනෙක් කතා කරලා තුඹ වගාවේ විශේෂයෙන්ම නානා ප්‍රකාර ප්‍රශ්න අහනවා. ඉතින් ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නේ ඒ අයට විතරයි ප්‍රශ්න තියෙන්නේ කියලා. නෑ යාළුවනේ, ඔයාලට වගේම අපිට සෑහෙන ප්‍රශ්න තියෙනවා. එක පැත්තකින් වගාව හරියනකොට තවත් පැත්තකින් ඒක නැති වෙන්න මොකක්ම හරි සිද්ධ වෙනවා. හරිද? කිසිම දෙයක් 100%ක් සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් සමහරක් අයගේ වැල් කොඩ වෙලා, සමහරක් අයගේ දිලීර ලෙඩ, සමහරක් අයගේ අස්වැන්න නැහැ, සමහරක් අයගේ මල් හැලෙනවා, දළු පිච්චෙනවා. ඉතින් ඔන්න වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් එහෙම කියලා අප්සෙට් එකේ දුකෙන් ඉඳලා වගාව අතාරින එක නෙමෙයි කරන්න තියෙන්නේ. හරිද? කරන්න දෙයක් නැහැ, ඉස්සරහට ඇදගෙන යන එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපේ වගාවේ තියෙන ප්‍රශ්න ගැන කතා කරමු. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් අපිත් ඉන්නේ ප්‍රශ්න ගොඩක කියලා. මුලින්ම අපේ වගාවේ මල් හිඟ වුණා. බලන්න යාළුවනේ අපේ මල් වැල්. හරිද? මෙතන මල් වැල් 54ක් විතර තියෙනවා. ඒකෙන් මල් වැල් 5ක වගේ තමයි මල් පිපෙන්නේ. ඒකෙනුත් මල් වැල් 2ක වගේ තමයි හොඳටම මල් පිපෙන්නේ. හරිද? හිතලා බලන්න වැල් 954කට වැල් 2ක වැල් 5ක මල් ඇති වෙනවද කියලා. ඉතින් සෑහෙන්න මල් මදි. හතර වටේට ගිහිල්ලා මල් එකතු කරගෙන ඇවිල්ලා තමයි අපි වගාවේ ගාන්නේ. පේනවනේ මේ සේරම කහපාට වෙනවා. ඉතින් ගොඩක් තෙල් ගහලා තියෙනවා, තෙල් වර්ග ගහලා තියෙනවා. කරන්න පුළුවන් හැමදේම කරලා තියෙනවා. හැබැයි මේ වෙනකන් සාර්ථකුන්නේ නැහැ. අනිත් අයගේ වගාවලින් තමයි මල් අරගෙන එන්නේ. ඕක තමයි යාළුවනේ අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ. තවත් තියෙනවා. ඉතින් අපේ වගාවේ මෙතන එක මල් වල කොට වෙලා තියෙනවා. ඇත්තටම ඒ කියන්නේ අස්වැන්නේ ප්‍රශ්නයක් නෑ. හරිද? අපි මේවට යාරමිලා දැම්මේ නෑ. මල් පිපෙනවා, ගෙඩි හැදෙනවා, දෙයනේ කියලා අස්වැන්නේ ප්‍රශ්නයක් නෑ. හැබැයි අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි මල් හිඟේ එක. හරිද? ඊට පස්සේ අපිට ආව ප්‍රශ්නයක්. ඔයාලා දන්නවා කලින් වීඩියෝස් වල මේ වැල් පැලෙන්න ගත්තා. හරිද? ඒ කියන්නේ මුළු වැලම නෙමේ, අතු මේ වගේ අතු පැලිලා ඒක හේ ගිහිල්ලා මැරුණා. ඊට පස්සේ ඒකේ තිබිච්ච ගෙඩි කට්ටේ, මල් කට්ටේ නැති වෙලා ගියා අපිට. ඒ වගේම අපි මාසයක් යනකම් පෝර දැම්මේ නැහැ. මොකද පොඩ්ඩක් පෝර අනම්මනම් සේරම අඩු කරලා පෝර තෙල් ගහන එක නවත්තලා වගාව නෝමල් තියෙන්න ඇරියා. ඊට පස්සේ තමයි ඒක හරි ගියේ. ඊට පස්සේ තමයි අපි පෝර දාලා නැවත වතාවක් වගාව යථා තත්ත්වයට ගත්තේ. හරිද? එතන මාසයක් විතර අප්සෙට් වුණා. ඊට පස්සේ යාළුවනේ අපේ වගාවේ දැන් ලාවට තියෙනවා ගැට කහපාට වෙන එක. මේකට පොලිකර එකක් හරි ඇඩ්මයර් එකක් හරි ගහන්න ඕන. ඒක තාම ආරම් පටන් ගත්තා විතරයි. ඊට පස්සේ යාළුවනේ දැනට තියෙන බරපතලම ලෙඩේ තමයි මෙන්න මේක. මේ තියෙන්නේ ගෙඩි කහපාට වෙන එක. පේනවනේ? මේක තමයි අපිට තාම නවත්ත ගන්න බැරි වෙච්ච ප්‍රශ්නේ. ඉතින් මේකට මේ වෙනුවෙන් අපි අන්නර පේන තේක්ක ගහේ, පේනවනේ, ඕකේ ෆෑෂර් එකකුත් ගහලා තියෙනවා අර සලඹයගෙන් පොඩ්ඩක් වගාව ආරක්ෂා කරගන්න. ඉතින් ඒකත් 100%ක් තාම සාර්ථක නැහැ. 50%ක්වත් සාර්ථක නැති තත්ත්වයක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉතින් කිලෝ 10ක් 15ක් විතර කහ වෙලා අපත යනවා. සමහරට ඒක ඉස්සරහට වැඩි වෙයිද දන්නේත් නැහැ. ඉතින් දන්න කෙනෙක් ඉන්නවා නම් මේකට හේතුව මොකක්ද කියලා. හරිම හේතුව දිලීරයක් නම් ඒකට ගහන්න ඕන තෙල් එක. මීට කලින් මේක මට වෙලා නැහැ. ඉතින් අපිටත් පොඩ්ඩක් දැනුවත් කරන්න. ඔන්න යාළුවනේ අපිට තියෙන ප්‍රශ්න. හරිද? ඊට අමතරව වැල් 954න් වැල් කොහොමත් මේ වෙනකොට 50ක් වගේ කොඩ වෙලා ඇති. ඒ කියන්නේ කහ ඩොට් එක ඇවිත් තියෙනවා. මෙන්න මේ විදියට කොඩ වෙලා තියෙනවා. වැල් 50ක් විතර ඇති. ඉතින් අනිත් සේරම සාර්ථකයි. පේනවනේ අස්වැන්න හොඳයි, මල් පිපීම හොඳයි. මේ පැත්ත ඉරව්ව වදින නිසා එච්චර මල් පේන්නේ නැහැ. ඉතින් අනිත් හැමදේම හොඳයි. අස්වැන්නත් හොඳයි, මල් පිපීම, වගාව. ඉතින් ඔන්න ඔය වගේ ප්‍රශ්න ටිකක් අපිටත් තියෙනවා. අස්වැන්න
ඉතිං දැන් තේරෙනවනි හැමෝටම ප්‍රශ්න හරිද ඔයාලට විතරන්න මේ අපිටත් එමයි එක නිසා ඕනට වැඩිය කලබල වෙන්න පායිතිං වගා කියන්නේ ඔහොම තමයි. හරි දැයියම් මාතෘකාවට පොහොර සම්බන්ධව. දැන් ඔයාලා දකිනවා මම මේ වීඩියෝ එක කරන ගමන් විස්තරය කියන ගමන් වීඩියෝ එකත් කරනවා. ඉතිං ඔයාලට පේනවනේ අපේ වගාවේ අස්වැන්නේ අඩුවන්නේ හරිද මල් පිපෙනවා ගෙඩි හටගන්නවා ෂේප් ඒ වගේම හෙවිලා තියෙන එක හොඳටම හොඳයි. මෙතන යම් බලන්න යාළුවනේ අපි මේ වෙනකන් මේකට යාරමිලා දාලා නැහැ. හරිද මම දැනට වගා හතරක් කරලා තියෙනවා. ඉතින් කලින් මම කරේ යාරමිලා දාලා. හැබැයි මේ පාර අපිම හදාගත්තු මිශ්‍රණයක් තමයි දැම්මේ. ඒක මම අවසානෙට කියන්නම්. ඊට කලින් යාරමිලා පාවිච්චි කරන කට්ටිය මෙන්න මේක හොඳට මතක තියාගන්න. ඔයාලා යාරමිලා කඩෙන් ඉල්ලුවාට පස්සේ ඔයාලට යාරමිලා දෙනවා මෙන්න මේක තමයි හොඳම එක මේ කට්ටිය මට කියන දේවල් හරිද මේක තමයි හොඳම එක කියලා යාරමිලා දෙනවා කිලෝ එක රුපියල් 600යි කියලා 600යි හෝ 650යි. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා ගෙනහැලා දානවා. ඊට පස්සේ කියනවා වැල හෙවිලා නැහැ අස්වැන්න අඩුයි. ඉතින් යාරමිලා හොඳ පෝරක් නම් වැඩේ හරියට වෙන්න ඕන නේද කියලා ඔයාලත් කල්පනා කරනවා. ඉතින් අන්තිමට අපිනුත් අහනවා අපි දැන් මේ යාරමිලා හැබැයි ලොකු සාර්ථකත්වයක් නැහැ කියලා. මතක තියාගන්න යාරමිලා හොඳයි නරකයි කියලා දෙකක් නැහැ. යාරමිලා හොඳයි. ඒ වගේම තමයි යාරමිලා කොහොමත් රුපියල් 600ත් 650ත් අතරේ තමයි තියෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ හොඳ නරක කියලා ભેදයක් නැති වුණාට යාරමිලා කොහොමත් හොඳයි. හැබැයි වර්ග කීපයක් තියෙනවා. ඒ වර්ග කීපය අවස්ථා කීපයකදී තමයි ඔයාලා භාවිතා කරන්න ඕනේ. යාරමිලා ටාගට් එක ස්ටාර්ට් එකේ මුල් වර්ධන අවධියේදී හරිද. ඊට පස්සේ යාරමිලා කම්ප්ලෙක්ස් එක සහ යාරමිලා ටොප් එක යාරමිලා කම්ප්ලෙක්ස් එක මල් හට ගන්න අවස්ථාවේ එතනින් එහාට ඔයාලට පුළුවන් යාරමිලා ටොප් එකෙන් යන්න හරිද. ඉතින් ඔන්නෝයි අවස්ථා තුනේදී තවත් වර්ග ගණනාවක් තියෙනවා. හැබැයි මූලික වශයෙන් ඔයාලට ඕන වෙන්නේ යාරමිලා ටාගට් එකයි යාරමිලා කම්ප්ලෙක්ස් එකයි යාරමිලා ටොප් එකයි හරිද. ඔන්නෝයි ටික යාළුවනේ හරිම කාල සීමාවලදී තමයි ඔයාලා භාවිතා කරන්න ඕන. බලන්න මේක හෙවිලා තියෙන තරම් කණුත් පොඩ්ඩක් ඇල වෙලා තියෙන්නේ පේනවනේ. එහෙම කියලා කොළ තිබුණා කියලා අස්වැන්නේ අඩුවක් නෑ හරිද. මල් තියෙන හොඳට පොඩ යන්න අමාරුව විතරයි තියෙන්නේ. ඉතින් යාරමිලා භාවිතා කරන ගොවි මහත්තුරු මතක තියාගන්න කඩේට ගිහිල්ලා ඔයාලා යාරමිලා ගන්නකොට අනිවාර්යෙන්ම ශාකයේ මුල් වර්ධනවදී තුඹ විතරක් නෙමෙයි ඕන භෝගයකට මුල් වර්ධන අවධියේදී යාරමිලා ටාගට් එක ඊට පස්සේ යාරමිලා කම්ප්ලෙක්ස් එක ඊට පස්සේ යාරමිලා ටොප් එක එහෙම නැතුව කඩෙන් දුන්න පළියට ගෙනල්ලා ටාගට් එක දාන්න ඕන කාලේ යාරමිලා කම්ප්ලෙක්ස් එක දාන්න එපා. කම්ප්ලෙක්ස් එක දාන්න ඕන කාලේ යාරමිලා ටොප් එක දාන්නත් එපා. හරිද? ඒකෙන් තේරුමක් නැහැ. ඊට පස්සේ බලමු මේ තියෙන තවත් වෙලක් කොට වෙච්ච පේනවනේ. ඔය වගේ වෙල් 50ක් විතර ඇති අපේ වගාවේ. ඊට පස්සේ බලමු යාරමිලා වලින් ලැබෙන වාසි මොනවද කියලා. හරිද? යම් මේකේ යාරමිලා වලින් ලැබෙන වාසි කීපයයි තියෙන්නේ. ඔයාලා හිතන වගේ මැජික් පෝර එකක් නෙමෙයි යාරමිලා කියලා කියන්නේ. යාරමිලා දැම්මහම යාළුවනේ ගහ ශාකේ හිමීට තමයි වර්ධනය වෙන්නේ. ඒ වගේම තමයි හැබැයි ශක්තිමත් ශාකයක් හදා ගන්න පුළුවන් වගාවක් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ලෙඩ රෝග වලට ඔරොත්තු දෙන ඊට පස්සේ ඔය පලිබෝධකින්ට ඔරොත්තු දෙන ගොඩක් හොඳ ශක්තිමත් වගාවක් ඔයාලට හදා ගන්න පුළුවන් යාරමිලා භාවිතා කරන එකකින්. ඕක තමයි තියෙන වාසිය. හැබැයි යාරමිලා දාපු ගමන් ඩඩස් ගාලා එන්නේ නැහැ. හිමීට තමයි ඔයාලගේ වගාව හැදෙන්නේ. ඉතින් හිමීට හැදෙන දේවල් ගොඩක්කල් පවතිනවා. හරිද? ඒක මතක තියාගන්න. ඒක නිසා වේගෙන් දේවල් ගන්න යන්න එපා. තව යාරමිලා වල වාසියක් තියෙනවා මොනවද? අංශු මාත්‍ර මූලද්‍රව්‍ය. හරිද? NPK කියන්නේ නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් කියන ප්‍රධාන පෝෂකවලට අමතරව ශාකවලට ඕනි අංශු මාත්‍ර මූලද්‍රව්‍යත් මේ යාරමිලාවලම තියෙනවා. සාමාන්‍යයෙන් දැන් අපි වෙන පෝර මිශ්‍රණ දානකොට ඕවා වෙනම එකතු කරන්න ඕන මිශ්‍රණයට. හරිද? හැබැයි යාරමිලාවල එහෙම නැහැ. ඔයාලට එකම පෝර වර්ගයෙන් ওই ප්‍රශ්න ටික සේරම විසඳගන්න පුළුවන්. ඔන්න යාරමිලාවල තියෙන වාසි. ඒ වගේම තමයි යාළුවනේ යාරමිලාවල තියෙන අවාසිය තමයි යාරමිලාවල මිල. සාමාන්‍යයෙන් මේ වගේ වගාවකට අනිවාර්යෙන් යාරමිලා ග්‍රෑම් 50ක්වත් වැටෙන්න ඕන දවස් 14න් 14ට. එතකොට හිතලා බලන්න වැල් 954කට 1000කට කියන්නකෝ. 1000කට ඔයාලා ග්‍රෑම් 50 ගානේ දාන්න ගියොත් කීයක් යනවද?
හෙමුණොත් ඔයාලට තුඹ දෙන්න වෙන්නේ රුපියල් 600න් 700න් දුන්නොත් තමයි වියදම කවර් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පොඩි වගාවකට නම් යාරමිලා වලින් විතරක් යන එක ලේසි. එහෙම නැත්නම් යාළුවනේ ප්‍රායෝගිකව හරි අමාරුයි සල්ලි ටිකක් හොයාගන්න යාරමිලා භාවිතා කරලා. මොකද සෑහෙන මිල අධිකයිනේ. ඉතින් කොච්චර පෝර යනවද මේ බලන්නේ. කහපාට ගෙඩි. ඉතින් ඔන්නෝකයි යාරමිලා වල තියෙන හොඳ සහ නරක වෙන්නේ. හරි දැන් යාරමිලා කතාව හරිනේ. අනිත් එක තමයි යාරමිලා දැම්මත් යාළුවනේ අනිවාර්යෙන්ම පැලේ ඉඳන් අඟල් 6ක් විතර දුරින් දාන්න. ඊට පස්සෙත් බලමු අපි මොනවද පාවිච්චි කරන පෝර කියලා. ඔයාලට පේනෝනේ අපේ වගාව දෙයනේ කියලා හොඳින් තියෙනවා. මේ පොඩි පොඩි ප්‍රශ්න ටික ඇරෙන්න. පොඩි නෙවෙයි ඒවා ලොකු ප්‍රශ්න. ඉතින් අපි දාන්නේ මොනවද දන්නවද? මුල් අවදියේදී අපි දැම්මේ ඩිස්කවරි නිල් කැටයි යූරියයි. ඒ කියන්නේ මුල් වර්ධන අවදියේදී. මම ඔයාලට කිලෝ 10කට මිශ්‍රණය කියන්නම්. ඩිස්කවරි 4යි, යූරියා 4යි, නිල් කැට 2යි. ඉතින් මේ විදිහට කවලම් කරලා අරගෙන වැලට ශාකයට ශාකයේ මුලේ ඉඳන් අඟල් 6ක් විතර ඈතින් දාන්න. දැන් මේ ඉතින් ඔයාලා දානවා නම් එහෙම දාන්න. මේ මම දාපුවා ඔයාලා දාන්න යන්න එපා. හරිද? හැබැයි මම මේ වීඩියෝ එක පෙන්වන ගමන් කතා කරන්නේ අපේ එකත් එක කම්පයා කරලා බලලා පාවිච්චි කරනවා පාවිච්චි කරන්න නැත්නම් යාරමිලා වලින් මෙයන්න. ඒක ඔයාලගේ කැමැත්තක්. ඉතින් ඊට පස්සේ අපි දැම්මා මල් පටන් හට ගන්න කාලේ CIC ටොප් එක. එහෙම නැත්නම් ලංකා ටොප් කියලා තියෙනවා. ඔක වර්ග දෙකක්. ඒ උනාට එකම මිශ්‍රණයේ තියෙන්නේ. CIC ටොප් එකෙන් කිලෝ 25කට යූරියා කිලෝ 2ක් අවලං කරලා තමයි මල් හටගන්නකින් පස්සේ අපි දැම්මේ. ඉතින් ඒ කියන්නේ අස්වැන්න ලැබෙන කාලේ අපි CIC ටොප් කිලෝ 25ක් අරගෙන ඒකට යූරියා කිලෝ 2ක් අවලං කරලා. මොකද නයිට්‍රජන් ප්‍රතිශතය අඩුයි. ගොඩක් දුරට රතු කුඩු ප්‍රතිශතය තමයි. පොටෑසියම් ප්‍රතිශතය තමයි වැඩි. මොකද අස්වැන්නට අනිවාර්යෙන්ම ඕන වෙන්නේ රතු කුඩු. ගොඩක් නෙමෙයි, අවශ්‍ය ප්‍රමාණයට විතරයි. ඉතින් ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නවා රතු කුඩු දැම්මහම කොඩ වෙනවා කියලා, වැල් මෝරනවා කියලා. ඌ එහෙම වෙනවා. ඒ අනවශ්‍ය ප්‍රමාණයට දැම්මොත්, අවශ්‍ය ප්‍රමාණයට දැම්මොත් එහෙම වෙන්නේ නැහැ. අනිවාර්යෙන්ම රතු කුඩු සාන්ද්‍රණය ප්‍රමාණයක් ඕනි වගාවේ අස්වැන්නට. ඉතින් ඔන්නෝච්චර තමයි. ඔයාලට පේනවනේ යාරමිලා දැම්මොත් හොඳයිද නැත්නම් නෝමල් පෝහර එකක් හරි ක්‍රමයට දැම්මොත් හොඳයිද කියලා ඔයාලම මේ වීඩියෝ එක බලලා තීරණය කරන්න. එහෙනම් යාළුවනේ ගිහින් ඉන්නම්. සතුටින් ඉන්න හැමෝම. ආයි අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. ඉතින් මං හිතනවා ඔය ගොඩක් වියදම් කරන්න අමාරු අයට මේ වීඩියෝ එක වටීවි කියලා. එහෙනම් ජය වේවා. අපි SL Farmers ඉන්න අපිත් එක්ක අලුත් වීඩියෝ එකකින් ආයිත් එන්නම්. හරිද? ජය වේවා.